ආයුබෝවන් යාළුවනේ. අද මම ඔයාලට කියන්න යන්නේ මං පාවිච්චි කරලා සතියක් වැනි කෙටි කාලයකින් පුදුම හිතෙන ප්‍රතිඵල ලැබුණු ක්‍රීම් එකක් ගැන. ගොඩක් අය මගෙන් ඇහුවා මුහුණ පෑපත් වුණේ කොහොමද කියලා. ඉතින් අද ඔයාලට මම ඒ රහස කියනවා. මේකේ නම Aurica natural glow fairness cream. මේක මං මිලදී ගත්තේ රුපියල් 380ක් වැනි සුළු මුදලකට. මේක ඕනම ස්කින් එකකට පාවිච්චි කරන්න පුළුවන් හොඳම ප්‍රොඩක්ට් එකක්. මෙහි අඩංගු නෙළුම් මල් සාරය, කුංකුම සහ දෙලුම් මල් සාරය නිසා සම මෘදු කර දීප්තියක් ලබා දෙනවා. සමේ අඳුරු පැල්ලම් ඉවත් කරනවා. සමේ තරුණ බව ආරක්ෂා කර දෙනවා. මේ ක්‍රීම් එක ඉක්මනින් හමට උරා ගන්න නිසා සතියක් වැනි කෙටි කාලයකින් ඔයාට පැහැපත් සමක් ලබා ගන්න පුළුවන්. මං මේක පාවිච්චි කරේ රාත්‍රියට. මුහුණ ෆේස් වොෂ් එකකින් හරි ක්ලෙන්සර් එකකින් හරි පිරිසිදු කරලා මේක පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. මේක ගාපු පළවෙනි වතාවෙන්ම ඔයාට ග්ලෝ එකක් බලා ගන්න පුළුවන්. මගේ මුහුණේ තිබුණු තෙල් ගතිය අඩු කරලා සම සිනිඳු වෙන්න ගත්තා. මගේ සමට දිලිසෙන බවක් ලබා දුන්නා. ඉතින් ඔයත් පාවිච්චි කරලා ඔයාලටත් හොඳ ප්‍රතිඵල ලැබුණා නම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්නත් එපා..